ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔයාලා දැනටවත් මාව subscribe කරේ නැත්නම් පහළ තියෙන අතු පාට subscribe button එක click කරන්න. මාව like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා. අද මම ඔයාලට අරගෙන ආවේ yellow rice recipe එකක්. අපි බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. මං කීරි සම්බ හොඳට හොදලා අරගෙන තියෙන යෝගට් කෝප්පයක්, තලාගත්ත ඉඟුරු සුදු ලුණු, රාම්පේ කරපිංචා, කරාබු නැටි කුරුඳු, එන්සාල්, ලුණු ගෙඩියක් පොඩිට කපාගෙන බටර්. දැන් මම පෑන් එක රත් වෙනකොට බටර් ටික එකතු කරගන්නවා. බටර් ටික රත් වෙනකොට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරලා රන්වන් පාට වනතුරු ටෙම්පරාදු කරගන්නවා. ඒටම පොඩිට කපාගත් ලුණු ටික, රාම්පේ කරපිංචා, එන්සාල්, කරාබු නැටි කුරුඳු එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. දැන් මම ඒකට හොදගත්ත හාල් ටික එකතු කරලා ටෙම්පරාදු කරගන්නවා. දැන් මම ඒකට යෝගට් එක එකතු කරලා කලවම් කරගන්නවා. මම බතට වතුර එකතු කරගන්නවා. ඒ වතුර වලට මම කහයි ලුණු එකතු කරලා කලවම් කරගෙන තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි බතක් උයන ප්‍රමාණයට වතුර දාලා බත උයා ගන්නවා. දැන් මගේ බත ඉදීගෙන එන්නේ. දැන් රස අනුව මම තව ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් මගේ බත ඉදිලා ඉවරයි. බෙදගත්ත කජු සහ ලුණු වලින් මම බත සරස ගන්නවා. මේ කහ බත හරිම රසයි. ඔයගොල්ලොත් හදලා බලන්න.